හායි, මම ගයන් මధుෂන්. මම ලංකාවේ, දැන් මං ඉන්නේ ඩුබායි. ඩුබායි වල මම මගේ නෙට් කැරියර් පාත් එක විදියට මං නෙට්වර්කින් තෝරගත්තා. ඒ අතරතුර මම ඩුබායි කැම්පස් එකට ජොයින් වුණා. මෙහෙදි මට නෙට්වර්කින් ඇන්ඩ් සයිබර් සිකියුරිටි ඉගෙන ගන්න ලැබුණා. මේ ඒකේ පළවෙනි ලෙවල් එක තමයි CCNA කියන්නේ. CCNA කියන්නේ නෙට්වර්ක් ෆවුන්ඩේෂන් එකක් කියන්න පුළුවන්. ඒකේ නෙට්වර්ක් IP telecommunication function වගේ දේවල් මම ඉගෙන ගත්තා. ඒකේ දෙවෙනි ලෙවල් එක තමයි CCNP කියන්නේ. ඒක ඇඩ්වාන්ස් ලෙවල් එක. ඒකේ මම සිකියුරිටි VPN company environment වගේ දේවල් මම ඉගෙන ගත්තා. ඊට පස්සේ මම ජොබ් ට්‍රේනින් ඒ අතරතුර ගියා. ජොබ් ට්‍රේනින් වල 2016 2019 වගේ මේ සර්වර් ඉන්ස්ටොලේෂන් වගේ දේවල් මම ඉගෙන ගත්තා. ඒකෙන් ගොඩක් අත්දැකීම් ලැබුවා. ඊට පස්සේ මම CEH තෝරගත්තා. CEH කියන්නේ සයිබර් සිකියුරිටි එතිකල් හැකින්. මම ඒකේ Wi-Fi hack කරන්න, දේවිස් හැක් කරන්න වගේ දේවල් ඉගෙන ගන්නවා. මගේ ඊළඟ කැරියර් පාත් එක මම ජොබ් එකක් හොයාගන්න එක නෙට්වර්ක් සම්බන්ධව. මට උදව් කරපු පේරන්ට්ස්ලාටයි මට මගේ ළඟින් හිටපු ලෙක්චරර්ස්ලාටයි ගොඩක් ස්තුතියි..